අයිබෝවන් Cakenshapes YouTube channel එකට ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මේ පොලිස් ටොපර් එක හදන්නේ කොහොමද කියලා. මේ කේක් එකටත් මම භාවිතා කරලා තියෙන්නේ මේ වගේ හදපු පොලිස් ටොපර් එකක්. ඉතින් මේ පොලිස් ටොපර් එක තනිකර හෑන්ඩ්මේඩ් කිසිම මෝල්ඩ් එකක් භාවිතා කරන්නේ නැතුව තමයි හදලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ටොපර් එක හදන්නේ කියලා. මුලින්ම මට මේ සඳහා අවශ්‍ය වෙනවා navy blue color fondant කෑල්ලක්. ඉතින් මම කුවේට් වල ඉන්න නිසා මට හොයාගන්න ලැබුණේ මේ blue color එක තමයි. ඔයාලට රසාකෝ navy blue එක මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අපි හැමෝම දන්න දෙයක් තමයි සාමාන්‍යයෙන් ටොපර් එකක් හදනකොට ටයිලෝස් පවුඩර් ටිකක් එකතු කරන්න ඕනේ. එතකොට ටොපර් එක ඉක්මනට හයි වෙනවා. ඉතින් ඒක නිසා මම මේ විදියට ටයිලෝස් පවුඩර් චුට්ටක් අරගෙන මගේ navy blue color fondant එකට හොඳින් mix කරගන්නවා. ෆොන්ඩන්ට් එක ඉතා පහසුවෙන් නීට් කර ගැනීම සඳහා මේ විදියට ෂෝට්නිං ටිකක් එහෙම නැත්නම් බටර් ටිකක් අරගෙන මම හොඳින් නීට් කරගන්නවා. එකතු කරගත්ත ටයිලෝස් පවුඩර් ටික සම්පූර්ණ ෆොන්ඩන්ට් කෑල්ලෙම හොඳින් මික්ස් වෙන විදියට මේ විදියට නීට් කරගන්න. දැන් මේ විදියට ටයිලෝස් එකතු කරගත්ත ෆොන්ඩන්ට් කෑල්ලෙන් කොටසක් මම වෙන් කරගන්නවා. මම දැන් පොලිස් ටොපර් එකේ යට කොටස හදන්න තමයි යන්නේ. මේ විදියට ෂෝට්නිං ටිකක් අතේ ගාගෙන මම මේ ෆොන්ඩන්ට් කෑල්ල හොඳින් නීට් කරගන්නවා. දැන් මේ විදියට ෆොන්ඩන්ට් ස්මූතර්ස් දෙක භාවිතා කරලා ෆොන්ඩන්ට් කෑල්ල මම කොටු හැඩයකට හදා ගන්නවා. දැන් මේ විදියට රූලක් එහෙම නැත්නම් පිහියක් භාවිතා කරලා ත්‍රිකෝණාකාර කොටසක් අයින් කරනවා. එතකොට ඔයාලට පේනවා පොලිස් ටොපර් එකේ යට කොටසේ කකුල් දෙක විදියට ඔයාලට මේ කොටස ලබා ගන්න පුළුවන්. මේ විදියට පිහියක් භාවිතා කරලා කපාගත්ත කොටස ඉවත් කරගන්නවා. අපි ෆොන්ඩන්ට් ටොපර්ස් හදනකොට මේ විදියට ඉරිතැලීම් සිද්ධ වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා ඒ වගේ වෙලාවට ෂෝට්නිං ටිකක් අරගෙන ඉරිතැලුණු තැන හොඳින් පිරිමදින්න. සමා වෙන්න ඕනේ රෙකෝඩ් වෙලා තියෙන්නේ ෆ්‍රේම් එකෙන් පිට. ඉතින් මේ විදියට ඉරිතැලුණු තැන හොඳින් ෂෝට්නිං ටිකක් ගාලා පිරිමැද්දාම ඔයාලට ඒ කඩතුළු වෙච්ච තැන වහගන්න පුළුවන්. දැන් මට රිජිෆෝම් කෑල්ලක් අවශ්‍ය වෙනවා. මේ සඳහා ඔයාලට ඕනම විදිහේ රිජිෆෝම් කෑල්ලක් භාවිතා කරන්න පුළුවන්. ඒකම මට බාබකියු ස්ටික් එකක් අවශ්‍ය වෙනවා. පොලිස් ටොපර් එකේ උස ප්‍රමාණයට අනුව මේ විදියට මම බාබකියු ස්ටික් එක කඩා ගන්නවා. මේ විදියට ටොපර් එකේ යට කොටසට මම බාබකියු ස්ටික් එක සම්බන්ධ කරගන්නවා. බාබකියු ස්ටික් එක ආධාරයෙන් තමයි ටොපර් එකේ යට කොටස සහ උඩ කොටස අපිට සම්බන්ධ කර ගැනීමේ හැකියාව ලැබෙන්නේ. දැන් මම සපත්තු දෙක හදාගන්න තමයි යන්නේ. මේ වගේ කළු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් මට අවශ්‍ය වෙනවා. ඉතින් මේ ෆොන්ඩන්ට් කෑල්ලටත් මම ටයිලෝස් පවුඩර් චුට්ටක් දාලා මේ විදියට හොඳින් මික්ස් කරගන්නවා. සපත්තු දෙක සඳහා මට එක සමාන ෆොන්ඩන්ට් කෑලි දෙකක් අවශ්‍ය වෙනවා. මේ වගේ කුඩා ෆොන්ඩන්ට් කෑලි දෙකක් වෙන් කරගෙන අතින් හොඳට සපත්තු දෙකක් වගේ හැඩයක් එන විදියට මම හදා ගන්නවා. ඔන්න ඉතින් මේ විදියට චූටි සපත්තු දෙකක් මම හදාගත්තා. දැන් මේ සපත්තු දෙක ටොපර් එකේ යට කොටසට එකතු කරන්නේ කොහොමද කියලා අපි බලමු. ඉස්සෙල්ලාම මේ විදියට ටොපර් එකේ යට කොටසට මම වතුර ටිකක් ගා ගන්නවා. ඊට පස්සේ පුංචි ටූත්පික් දෙකක් ආධාරයෙන් ටොපර් එකට මම සපත්තු දෙක සවි කර ගන්නවා.
දැන් ටොපර් එකේ උඩ කොටස හදාගන්න තමයි යන්නේ. ෆොන්ඩන්ට් එකේ මේ වගේ ඉරිතැලිච්ච තැන් තියෙන්න පුළුවන්. ඒ සඳහා අපි හොඳින් අත් දෙකෙන් ෆොන්ඩන්ට් එක මේ විදියට පරිමදින්න ඕනේ. එතකොට අපිට ෆොන්ඩන්ට් කෑල්ල මේ විදියට හොඳින් නීට් කරගන්න පුළුවන්. දැන් කලින් විදියටම ස්මූතර්ස් දෙකක් භාවිතා කරලා ටොපර් එකේ උඩ කොටස මට අවශ්‍ය හැඩයට හදාගන්නවා. දැන් වතුර ටිකක් භාවිතා කරලා ටොපර් එකේ යට කොටස සහ උඩ කොටස මේ විදියට එකට එකතු කරගන්නවා. දැන් ටොපර් එකේ මූණ හදාගන්නයි යන්නේ. ඒ සඳහා මම භාවිතා කරේ විල්ටන් එකේ අයිවරි කලර් එක. ඉතින් ඔයාලට රසාකෝ එකේ අයිවරි කලර් එක භාවිතා කරන්නත් පුළුවන්. ඉතින් මේ විදියට මම ටයිලෝස් පවුඩර් චුට්ටක් මේ කෑල්ලටත් දාලා හොඳින් නීට් කරගන්නවා. දැන් මේ විදියට අල්ල භාවිතා කරලා ෆොන්ඩන්ට් කෑල්ල හොඳින් රවුන්ඩ් කරගන්නවා. මගේ ටොපර් එකේ හැටියට මූණට මේ ෆොන්ඩන්ට් කෑල්ල වැඩි. ඒක නිසා මම අවශ්‍ය ප්‍රමාණය පමණක් ගන්නවා. දැන් රවුන්ඩ් කරගත්ත ෆොන්ඩන්ට් කෑල්ලේ උඩ කොටස මේ විදියට මම ඇඟිලි දෙක භාවිතා කරලා ටිකක් හීනි කරගන්නවා. ඔළුවේ උඩ කොටස ටිකක් හීනියටත් යට කොටස ටිකක් මහත් වෙන විදියටත් තමයි අපි මූණ හදාගන්න ඕනේ. දැන් මේ විදියට බෝල් ටූල් එක භාවිතා කරලා ඇස් දෙක ලකුණු කරගන්නවා. ඊට පස්සේ වතුර ටිකක් ගාලා සුදු පාට කුඩා ෆොන්ඩන්ට් බෝල දෙකක් ඇස් දෙක ඇතුළට දානවා. මේ විදියට එඩිබල් පෙන් එකක් භාවිතා කරලා ඇස් දෙක සහ ඇහි බඹ දෙක ඇඳ ගන්නවා. ඔන්න ඉතින් දැන් මම ඇස් දෙකයි ඇහි බඹ දෙකයි ඇඳගෙන ඉවරයි. දැන් නහය තියන්න තමයි යන්නේ. කලින් වගේම මේ වගේ බෝල් ටූල් එකක් අරගෙන නහය ලකුණු කරගෙන වතුර ටිකක් ගාලා කුඩා ෆොන්ඩන්ට් බෝල් එකක් අරගෙන නහය උඩින් තියෙනවා. මේ වගේ ටූල් එකක් ආධාරයෙන් මම දැන් මට අවශ්‍ය විදියට කට සලකුණු කරගන්නවා. ඊට පස්සේ රතු පාට කුඩා ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන කට ඇතුළට ඇතුල් කරනවා. දැන් කොණ්ඩේ හදාගන්න තමයි යන්නේ. මේ විදියට ලොකු බෝල් ටූල් එකක් අරගෙන කළු පාට ෆොන්ඩන්ට් කෑල්ලක් තොප්පියක ආකාරයට හදාගන්නවා. අපි කොණ්ඩයක්නේ හදන්නේ. ඒක නිසා මේ විදියට ඉරි තැලීම් තිබ්බට කමක් නැහැ. සම්පූර්ණ ඔළුවම වැහෙන විදියට හොඳින් මේ වගේ ෆොන්ඩන්ට් කෑල්ල තුනී කරගන්න ඕනේ. දැන් වතුර ටිකක් භාවිතා කරලා මම කොණ්ඩය ඔළුවට අලව ගන්නවා. දැන් ගොඩාක් ලේසි තොප්පියක් හදන්න තමයි යන්නේ. මේ වගේ ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන ඔළුවේ ප්‍රමාණයට තුනී කරගන්නවා. ඊට පස්සේ වතුර ටිකක් ගාලා ඔළුවට අලවගෙන තොප්පියක හැඩයක් එන විදියට හොඳින් අතින් හැඩ කරගන්නවා.
පොලිස් තොප්පියක්නේ හදන්න ඕනේ. ඒක නිසා මේ වගේ තවත් ෆොන්ඩන්ට් බෝල් එකක් අරගෙන ටිකක් මහතට රෝල් කරගෙන අපි හදාගත්ත තොප්පිය උඩින් මේ විදියට තියෙනවා. ඔන්න ඉතින් මේ විදියට තමයි මම පොලිස් තොප්පිය හදන්නේ. වතුර ටිකක් ගාලා මේ විදියට ඔළුව උඩින් තියලා අලවගෙන මට අවශ්‍ය විදියට හැඩ කර ගන්නවා. දැන් මූණට භාවිතා කරපු කලර් එකෙන්ම චූටි ෆොන්ඩන්ට් බෝල දෙකක් අරගෙන කන් දෙක තියාගන්නයි හදන්නේ. ගොඩාක් ලේසියිනේ. ඉතින් මේ වගේ සරල විදියට අපිට ඕනම ෆොන්ඩන්ට් ටොපර් එකක් හදාගන්න පුළුවන්. දැන් මේ වගේ එක සමාන ෆොන්ඩන්ට් බෝල දෙකක් අරගෙන ඉතාමත් ලේසියෙන් අත් දෙක හදාගමු. මතක තියාගන්න හැම කොටසකටම ටයිලෝස් ඇඩ් කරන්න ඕනේ. මම මේ කලින් ටයිලෝස් ඇඩ් කරපු ෆොන්ඩන්ට් කෑල්ලෙන් කොටසකිනුයි හදන්නේ. මේ විදියට අත් දෙක හොඳින් රෝල් කරගෙන මට අවශ්‍ය ප්‍රමාණය බලලා ඉතුරු කොටස අයින් කරගන්නවා. මේ විදියට වතුර ටිකක් ගාලා අත ඇඟට අලව ගන්නවා. ඊට පස්සේ අයිවරි ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන ඇඟිලි ටික හදා ගන්නවා. ඒ විදියට මම දැන් අනිත් අතත් අලව ගන්නවා. දැන් තවත් අයිවරි ෆොන්ඩන්ට් කෑල්ලක් අරගෙන බෙල්ල කොටස මේ විදියට තියාගන්න තමයි හදන්නේ. දැන් කළු පාටින් ෆොන්ඩන්ට් තීරුවක් කපාගෙන මේ විදියට මම බෙල්ට් එක නිර්මාණය කරගන්නවා. පොලිස් ටොපර් එකක් නේ හදන්නේ. ඒක නිසා දැන් මම ත්‍රිකෝණාකාර විදියට තුවක්කුවක හැඩයට පොඩි කොටසක් කපා ගන්නයි හදන්නේ. මේ විදියට තමයි මම බෙල්ට් එක හදලා ඉවර කරගත්තේ. මේ වෙනකොට ඔයාලට පේනවා ඇති අපි ටයිලෝස් සෙට් කරපු නිසා ටොපර් එක හොඳට හයි වෙලා තියෙන්නේ. දැන් අවසන් වශයෙන් බෙල්ලේ මේ විදියට වතුර ටිකක් දාලා ඔළුව හයි කරගන්න තමයි යන්නේ. ඔන්න ඉතින් මම පොලිස් ටොපර් එක හදලා ඉවරයි. ඉතින් මේ විදියට ඉතාමත් සරලව ඔයාලටත් ඕනම ටොපර් එකක් හදා ගැනීමේ හැකියාව තියෙනවා. අනිවාර්යයෙන්ම මතක තියාගන්න ටොපර් එකක් හදනකොට අපි ටයිලෝස් ටිකක් ඇඩ් කරන්න ඕනේ. එතකොට අපිට ටොපර් එක ඉක්මනින්ම වේලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අපි භාවිතා කරන ෆොන්ඩන්ට් එකත් නිවැරදිව හදාගන්න ඕනේ. නිවැරදිව ෆොන්ඩන්ට් එක හදාගන්න රෙසිපි එකේ ලින්ක් එක මම පහත ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලාගන්න. එහෙනම් අදට මේ වීඩියෝ එකකින් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.